සුබ දවසක් යාළුවනේ. අද අපි කතා කරන්න යන්නේ Adobe Illustrator වල සිංහල ගැටලුවක් කොහොමද නිරාකරණය කරගන්නේ කියන. අපි මීට පෙර Microsoft Word වල සිංහල ගැටලුවක් අපි විසඳගත්තා. ඊට පස්සේ Adobe Photoshop වල සිංහල ගැටලුවක් අපි විසඳගත්තා. අද කතා කරන්න යන්නේ Adobe Illustrator වල සිංහල ගැටලුවක් විසඳගන්නේ කොහොමද කියලා. මොකක්ද මේ තියෙන සිංහල ගැටලුව? මේක ඇත්තටම කිව්වොත් විරාම ලකුණු පිළිබඳ ගැටලුවක්. කොහොමද Adobe Illustrator වල මේ විරාම ලකුණ ලබා දෙන්නේ කියලා. සිංහල භාෂාවේ තිත නැවතීමේ තිත ලබා දෙන්නේ කොහොමද කියන ගැටලුව තමයි මේ අපි අද විසඳන්න යන්නේ. මේක Unicode fonts නෙමෙයි, FM fonts වල එන ගැටලුවක්. අපි බලමු මේ ප්‍රශ්නේ විසඳගන්නේ මොන විදිහටද කියලා. Adobe Photoshop වල වෙනස් කරන විදිහට නෙමෙයි Adobe Illustrator වල මේ setting එක හදාගන්න තියෙන්නේ. අපි බලමු කොහොමද Adobe Illustrator වල මේ setting එක හදාගන්නේ කියලා. මුලින්ම මම open කරගන්නවා Adobe Illustrator CC version එක. මේක version එක අලුත් උනත් පරණ උනත් ගැටලුවක් නැහැ. ඔබේ පරිගණකයේ දැන් ස්ථාපනය වෙලා තියෙන Adobe Illustrator open කරගෙන මම මේ කියන්නේ steps ටික බලාගන්න. ඒ විදිහට මේ setting එක වෙනස් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් සිංහල භාෂාවේ නැවතීමේ තිත ලබා දීමේ හැකියාව ඔයගොල්ලන්ට ලැබෙනවා. හොඳයි. මම Adobe Illustrator open කරගත්තා. මුලින්ම artboard එකක් open කරගන්න යන්නේ. මම ඒකට යනවා file වලට. file වලට ගිහිල්ලා ඊට පස්සේ new දෙනවා. new document එකක් අපි ගන්න යන්නේ. මෙතන මම select කරලා තින්නේ A4 size එක. මම date name එකක් දෙන්න හැම මේක ඔයාලට පෙන්නන්න ඕන නිසා. තනි artboard එකක් තමයි මම අරගෙන. portrait. මම මේක okay කරගන්නවා. ඔන්න මට artboard එක ලැබිලා තියෙනවා ruler එකක් දාගත්තා. ඊට පස්සේ මම text tool එක use කරනවා. text tool එක අරගෙන cursor එක තියෙනවා. හොඳට මතක තියාගන්න මේ මෙතන අපි දැන් font එක වෙනස් කිරීමක් කරගන්න ඕනේ FM font එකකට. මම මෙතන දෙනවා FM maliti X කියන එක. ඊපස්සේ මම ඔයාලට වචනයක් type කරලා පෙන්නන්නම්. මෙතන වචන දෙකක් ටයිප් කරගෙන දිනවා. මම මේක දැන් මේ වචන දෙකේ අවසානයේට නැවතීමේ තිත සිංහල භාෂාවේ විරාම ලක්ෂණ නැවතීමේ තිත යොදන්නේ මොන විදිහද කියලා බලමු. මම දැන් කීබෝඩ් එකේ නැවතීමේ තිත යොදන බටන් එක ප්‍රෙස් කරනවා. ඔන්න අපිට එන්නේ මේ වගේ සලකුණක්. මේ නැවතීමේ තිත තියදී මේක එන ගැටලුවක් Adobe Illustrator වල. හොඳයි අපි බලමු මේ ප්‍රශ්නේ විසඳගන්නේ මොන විදිහටද කියලා. මේ දෙක ඉවත් කරගන්න. හොඳයි. ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕන යන්න ෆයිල් වලට. මේ ෆයිල් වලට ගියාට පස්සේ ඔයාලට තියෙනවා මෙතන document setup කියලා එකක්. මේ document එක setup කරගන්න තමයි මෙතන තියෙන්නේ. මම document setup වලට යනවා. all control P shortcut key එක දීලා යන්න පුළුවන්. මම දැන් document setup click කරගන්නවා. දැන් අපිට මෙතන document setup dialog box එක open වෙනවා. මම එතන general කියන එක තමයි මුලින්ම select කරලා තියෙන්නේ. ඊට පස්සේ ඊට එහා පැත්තෙන් තියෙන type කියලා option එකක්. මම මේ type කියන option එක click කරගන්නවා. හොඳයි. මේ type කියන එක click කරගත්තට පස්සේ අපිට මෙතන තියෙනවා මුලින්ම
use typographer's codes කියන එක මේ ටික් එකක් දාලා තියෙනවා ඔයගොල්ලන්ට පේන්න. අපි Adobe Photoshop වලත් මේ ටික් එකක් අපි ඉවත් කරගත්තා වලනේ මතක ඇති. Adobe Illustrator වල මෙන්න මේ ටික් එක තමයි අපි මේ සිංහල භාෂාව ගැටලුව නිරාකරණය කරගන්න ඉවත් කරගන්න ඕන. දැන් මම මේ ටික් එක ඉවත් කරගන්නවා. ඊට පස්සේ මේක ඕකේ කරගන්න setting එක confirm කරගන්න. හරි. දැන් අපේ ප්‍රශ්නේ විසඳලා තියෙනවා නම් බලමු ඒක වැඩ කරනවද කියලා. ඔව් ඒක පැහැදිලිවම ඒක සරලව ඒක වැඩ කරනවා. අපිට ලොකු දෙයක් කරන්න නැහැ. නැවත ඒ පාත් එක අවශ්‍ය නම් ඔයගොල්ලෝ වීඩියෝ එක අපස්සට ගිහින් බලන්නේ ඒ සිස්ටම් එකට මේක වෙනස් කර දෙන්න පුළුවන්. Adobe Photoshop වල තිබුණු ක්‍රමවේදයට වඩා වෙනස් ක්‍රමවේදයක් තමයි Adobe Illustrator වල තියෙන vector raster softwares දෙකක්. එකම සමාගමේ වුණා settings තියෙන විදිය පොඩි වෙනසක් තියෙනවා. සිංහල භාෂාවේ මේ ගැටලුව හදාගන්න. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා මම විශ්වාස කරනවා. විශේෂයෙන් graphic design කරන කෙනෙක්ට මේ ගැටලුව වෙනවා. graphic design කරන අයට Adobe Illustrator පාවිච්චි කරන ඕනම කෙනෙක්ට මේ ගැටලුව වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට යම් ගැටලුවක් තියෙනවා නම් comment section එකේ comment දාන්න. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න, subscribe කරන්න අමතක කරන්නත් එපා. අපේ අනිත් videos බලන්න subscribe කරලා notification bell icon එක click කරලා තියාගන්න. ඔබ සැමට සුබ දවසක්.